හොඳයි දරුවනේ අපි මීට පෙර පරිච්ඡේද වලින් හවුල් ව්‍යාපාර සංවිධාන ක්‍රමය ගැන කතා කරා. හවුල් ව්‍යාපාර මූලාශ්‍ර ගැන කතා කරා. ඒ වගේම හවුලක ක්‍රියාකාරීත්වයට බලපාන වැදගත්ම දේ හවුල් ව්‍යාපාර ගිවිසුම ගැන කතා කරා. ඒ වගේම හවුල්කරුවෝ දෙදෙනෙක් හෝ වැඩි පිරිසක් අතර ගිවිසුමක් ඇති කරගන්නවා කියන්නේ හවුලක් ඇති කරගන්නවා කියන එකයි. ගිවිසුමක් ඇති කරගන්නවා කියන්නේ හවුලක් ඇති කරගන්නවා කියන එකයි. ඒ වගේම හවුල් ගිවිසුමක් ඇති කරගනිමින් ව්‍යාපාර කටයුත්තක් ක්‍රියාත්මක කරනවා නම් අපි ඒකට කියනවා හවුල් ව්‍යාපාර ආයතනයක් ඇති කරගන්නවා කියලා. තේරෙනවනේ? අපි ඒක පැහැදිලි කරගත්තා. ඒක හවුලක ක්‍රියාකාරීත්වයට වඩා වටිනාම හවුල් මූලාශ්‍ර වශයෙන් අපි කතා කර හවුල් ව්‍යාපාර ඔප්පුව නැත්නම් ලිඛිත ගිවිසුම. හවුල් ගිවිසුම ලිඛිතව වාචිකව ඇඟවීමෙන් තුලින්ම ගෙනියන්න පුළුවන්. නමුත් නීතිය පිළිගන්නේ නීතිය මගින් බලාත්මක කළ හැක්කේ ලිඛිත ගිවිසුමක් පමණයි. බහුතර ඇල්මැති පාර්ශ්වයන්ගේ පිළිගැනීමට ලක් වෙන්නේ ලිඛිත ගිවිසුමක් තිබුණොත් විතරයි. ඒතර වාචික ගිවිසුම නීති විරෝධී නැහැ කියලාත් කිව්වා. ඇඟවීමේ ගිවිසුම නීති විරෝධී නැහැ කියලාත් කිව්වා. එකම දේ වාචික හෝ ඇඟවීමේ ගිවිසුමක් අධිකරණය මගින් බලාත්මක කරන්න බෑ. ඒ කියන්නේ අධිකරණය එහෙම වාචික ගිවිසුමක හෝ ඇඟවීමේ ගිවිසුමක අන්තර්ගතයේ පිළිගන්නේ නැහැ. අධිකරණය පිළිගන්නේ ලිඛිත ගිවිසුමක අන්තර්ගතයේ විතරයි. තේරුණාද? ඒකම අපි හවුල් ව්‍යාපාරයකට ලිඛිත ගිවිසුමක් නොමැති විට හවුලේ කළමනාකරණ කටයුතු විධිමත්ව කරගෙන යාම සඳහා හවුල් ව්‍යාපාර නීතියේ 24 වගන්තියෙන් විධිවිධාන පනවල තියෙනවා කියලා ඉගෙන ගත්තා. ලිඛිත ගිවිසුමක් නොමැති විට හවුල් ව්‍යාපාර නීතියේ 24 වගන්තියේ විධිවිධාන අනුව හවුල් ව්‍යාපාරය කරගෙන යන්න පුළුවන්. එතකොට බොහෝ දුරට හවුල්කරු අතර ආරවුල් අවම වෙලා හවුල සුමටව ගෙනියන්න පුළුවන්කම ලැබෙනවා. ඒ 24 වගන්තියේ උප වගන්ති 9ක් තියෙනවා කියලා කිව්වා. මතක ඇතිනේ පළවෙනි මේක මම කෝ සමහර ටීචර්ස්ලා වරද්දනවා ගුරුවත් පොතේ පොඩි වරදක් තියෙනවා කියලා කිව්වා. ලාභ වලට සමානව දායක වෙන්න ඕන. 24 වගන්තියේ පළවෙනි උප වගන්තිය අනුව සියලුම හවුල්කරුවන් ලාභ වලට සමානව දායක වෙන්න ඕනේ. ප්‍රාග්ධනයට සමානව දායක වීම අයිතිය තියෙනවා. දායක විය යුතුයි කියලා නෑ. හැම බලපෑම් කරන්න බෑනේ. ඒ කියන්නේ හැමෝටම සමානව මුදල් යොදවන්න පුළුවන් නම් ප්‍රාග්ධනයට සමානව දායක වෙන්න පුළුවන්. එක හවුල්කරුට කියන්න බෑ මමයි රජා මමයි ලීඩර් මම ප්‍රාග්ධනයේ 50%ක්ම යොදවනවා. ඉතුරු 50% ඕගොල්ලෝ බෙදාගන්න. එහෙම කියන්න බෑ. අවශ්‍ය නම් හැමෝටම හැකියාව තියෙනවා නම් මූල්‍යමය ශක්්‍යතාවය තිබේ නම් හැමෝටම සමානව දායක වෙන්න අයිතිය තියෙනවා කියලා කිව්වේ. ලාභය පැහැදිලිවම පේන ලාභ සමානව දරා ගන්න ඕන. ඒක පිළිම නියෝගයක් වශයෙන් කියනවා. අරක අයිතිවාසිකමක් වශයෙන් හැකියාවක් වශයෙන් කියනවා. දරාගම මේ ප්‍රාග්ධනය සමානව දායක වෙන්න පුළුවන් කියලා. මතකයිනේ? අන්තිම එකකින් කිව්වා ගිනුම් පොත්පත් හවුලේ ප්‍රධාන ව්‍යාපාර ස්ථානයේ තමයි තියෙන්නේ. වෙන කොහෙවත් තියෙන්න බෑ. හවුල්කරුගේ පුද්ගලික නිවාස තුල බෑ. ඒක ඕනම වෙලාවක සියලු හවුල්කරුවන්ට පරිශීලනය කරන්න කියවල බලන්න පිටපත් ලබා ගන්න අයිතියක් තියෙනවා කියලා කිව්වා. ඊළඟට වැදගත්ම දෙයක් මම කියන්නේ නැති සමහරට නොනිකොත් දැන් මතක් කරනවා. ඔය 1890 හවුල් ව්‍යාපාර නීතියේ 24 වගන්තියේ කොතනකවත් නැහැ ළමයි ගැල්ලි සම්බන්ධ කතන්දරය. සමහර එකවුන්ටින් වලදී ටීචර්ස්ලා කරලාද මන් දන්නේ නැහැ ළමයි මට පෙන්නලා තියෙනවා මමත් එක බොහොම ළමා සංවාද කරනවනේ මාත් එක්ක ඇවිල්ලා ඒ සංවාදයේදී ළමයික් පෙන්නලා දීලා තියෙනවා කරලා තියෙනවා කොහෙවත් නැහැ මං ගියවර මං හිතන ඔබට හවුල් ව්‍යාපාර නීති අතේ තියාගෙන 24 වගන්තියේ පෙන්න ඉගෙනුවා කොහෙවත් එහෙම ගැල්ලි සම්බන්ධ කතාවක් නැහැ අපිට හවුල් උප්පු දාගන්න පුළුවන් ගැල්ලි සම්බන්ධ සීමාවන් ගැල්ලි කරන්න පුළුවන්ද බැරිද ගැල්ලි වලට පොලි ඒ කිසිවක් මේ නීතිය නෑ ළමයි නීතින් තහංචි දාලා නැහැ හොඳයි අපි ඔය වගේ වැදගත්ම කොටසක් ඉවර කළා. අපි අද පටන් ගන්නවා හවුල් ව්‍යාපාර පාඩම් පරිච්ඡේදය ඊළඟ පරිච්ඡේදය හවුල් ව්‍යාපාර වර්ග. හවුල් ව්‍යාපාර වර්ග. ගොඩක් නැහැ මූලික හවුල් ව්‍යාපාර වර්ග දෙකයි තියෙන්නේ. එකක් සීමා සහිත හවුල් ව්‍යාපාර ලිමිටඩ් පාර්ට්නර්ෂිප් අනිත් එක සීමා රහිත හවුල් ව්‍යාපාර දෙකයි තියෙන්නේ. සීමා සහිත හවුල් ව්‍යාපාර කියන්නේ හවුල්කරුවන්ගේ වගකීම වුන් යෙදවූ ප්‍රාග්ධන වටිනාකම දක්වා සීමා වන හවුල් ව්‍යාපාරෙම ඉන්න අදහස් වේ. හවුල්කරුවන්ගේ වගකීම ඔවුන් යෙදූ ප්‍රාග්ධනය දක්වා සීමා වෙනවා නම් ඒක සීමා සහිත හවුල් ව්‍යාපාර. උදාහරණයක් වශයෙන් අපි හිතමු AB හා C ලක්ෂ 10 මිලියන 1 බැගින් ප්‍රාග්ධන යොදවල මිලියන 3කින් ලක්ෂ 30කින් හවුල් ව්‍යාපාරයක් ආරම්භ කරලා පවත්වාගෙන යනවා. ඔහොම යද්දී මේ හවුල්කරුවන් එක්කෙනෙක්ගේ හෝ කීප දෙනෙක්ගේ දුර්වලතාවයක් මත බාහිර පාර්ශ්වයකට අලාභයක් වෙනවා. ඒ අලාභය
මොකද්ද සමහරට ශාරීරික අලාභයක් වෙන්න පුළුවන්. ශරීර අවයව අහිමිවීමක් වෙන්න පුළුවන්. අපි හිතමු හවුල් ව්‍යාපාර නිපදවන නිෂ්පාදනයක් පාවිච්චි කරන්න ගියා. අපි හිතමු වතුර බෝතලයක් කියලා, උණු වතුර බෝතලයක් කියලා ෆ්ලාස්ක් එකක්. ඒක පාවිච්චි කරගෙන ඒක පිපුරුවා. කෙලින්ම මොකද වෙන්නේ? එක ඇහැක් අන්ධ වුණා. මූණ තුවාල වුණා. මූණ පිලිස්සිලා ගියා. එක ඇහැක් අන්ධ වුණා. ශරීර අවයවක් අහිමි වුණා. බරපතලයි. එතනදී උසාවි නියෝගයක් දෙනවා ලක්ෂ 50ක් වන්දි ගෙවන්න කියලා යාට. ගෙවන්න ඕනේ. ඒතර තියෙන්නේ ලක්ෂ 30යි කියලා ලක්ෂ 30 නවතින්න බෑ. තේරෙනවද? ඒ වගේ හවුල්කරුවන්ගේ වගකීම වුන් යෙද වූ ප්‍රාග්ධන සීමාවන හවුල් ව්‍යාපාර තමයි සීමාසහිත හවුල් ව්‍යාපාර කියන්නේ. මෙම වර්ගයේ ලංකාවේ ක්‍රියාත්මක නොවේ. ඊට හේතුව වන්නේ 1907 බ්‍රිතාන්‍ය සීමිත හවුල් ව්‍යාපාර නීතිය හෝ ලාංකික සීමිත හවුල් ව්‍යාපාර නීතියක් ලංකාවේ මෙතෙක් ක්‍රියාත්මක නොවීම. එහෙනම් මේ සීමාසහිත හවුල් ව්‍යාපාර ලංකාවේ ළමයි ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒකට හේතුව මොනවද? 1907 අංක 7 දරන සීමිත හවුල් ව්‍යාපාර ආඥාපනත බ්‍රිතාන්‍යයෙන් ලංකාවට ආදේශ කරගෙන මොනවාම හේතුවක් නිසා හරි. ඒ නිසා ලංකාවේ සීමිත හවුල් ව්‍යාපාර නැහැ. බ්‍රිතාන්‍ය නීතිය අමතක කළා. දැන් අපේ රටේ නීති හදන්න පුළුවන් නේ. අපේ රටේ පාර්ලිමේන්තුවෙන් පවා මෙතෙක් සීමිත හවුල් ව්‍යාපාර නීතියක් සම්මත කර ක්‍රියාවදෝල නැහැ. ඒ නිසා සීමිත හවුල් ව්‍යාපාර ලංකාවේ නැහැ. නමුත් මේ සීමිත හවුල් ව්‍යාපාර සම්බන්ධයෙන් වරින් වර අපේ විභාගෙදී එක ප්‍රශ්නයක් යොමු වෙන එක තැනක් තියෙනවා. එක පොයින්ට් එකක් තියෙනවා. එන්නේ ඒක අපි ඉලක්ක කරලා පොඩ්ඩක් තේරුම් ගන්න ඕනේ. සීමිත හවුල් ව්‍යාපාරයක මූලික නෛතික අවශ්‍යතාවය. සීමිත හවුල් ව්‍යාපාරයක මූලික නෛතික අවශ්‍යතාවය. තේරුණාද? මේකම කියනවා මූලික ලක්ෂණය කියලා. මූලික නෛතික අවශ්‍යතාවය මේකම කියන්න පුළුවන් ප්‍රධාන ලක්ෂණය කියලා කියන්නත් පුළුවන්. අහන්නත් පුළුවන් විභාගයට ප්‍රධාන ලක්ෂණය. සීමිත හවුල් ව්‍යාපාරික ප්‍රධානම ලක්ෂණ. දැන් සීමිත හවුල් ව්‍යාපාරයක අපි හිතමු 15 දෙනෙක් ඉන්නවා කියලා හවුල්කරුවෝ. 15 දෙනාගේ වගකීම සීමිතයිනේ. ඒක මේ ප්‍රධාන නෙවෙයිනේ, සාමාන්‍ය දෙයක් නේ ඒක. මේක විශේෂ, මේ සුවිශේෂී ලක්ෂණේ. නැත්නම් නීතිමය අවශ්‍යතාවය මොකක්ද? වගකීම අසීමිත අවම එක් හවුල්කරුවෙකු හෝ සිටීම අනිවාර්යයි. අන්න වගකීම අසීමිත සීමිත හවුලක් තමයි. හැම දෙනාගේම වගකීම සීමිත වෙන්න ඕනේ නැහැ. අඩුම ගානේ වගකීම අසීමිත අවම එක් හවුල්කරුවෙකු හරි ඉන්නට ඕනේ. ඒ තුලින් නයිහිමියන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරනු ලැබේ. පැහැදිලිද මේ කියන එක? වගකීම සීමිත හවුල් ව්‍යාපාර සම්බන්ධයෙන් 1907 බ්‍රිතාන්‍ය සීමිත හවුල් ව්‍යාපාර නීතියෙන්ම ප්‍රතිපාදනය කරලා තියෙනවා වගකීම අසීමිත එක් හවුල්කරුවෙක් හෝ ක්‍රියාත්මක විය යුතුයි කියන. වගකීම අසීමිත අවම එක්කෙනෙක් කරන. මොකද්ද හේතුව? හැමෝගෙම වගකීම සීමිත වුණාම බාහිර නයිහිමියන්ට අසාධාරණයෙන් කරන්න පුළුවන්. බාහිර නයිහිමියන්ට බලපෑම ඇති කරන්න පුළුවන්. තේරුණාද? ඒ නිසා නයිහිමියන්ට එල්ලවන පීඩනය නැති කරලා නයිහිමියන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කර දීමට තමයි වගකීම අසීමිත හවුල්කරුවෝ එක්කෙනෙක්වත් ඉන්නට කියන්නේ. එහෙමනම් විභාගයට නැවත මේක ඇහුවා කිසිසරකම ඇහුවා. නැවත ඇහුවොත් සීමිත හවුල් ව්‍යාපාර සම්බන්ධයෙන් පවතින නීතිමය අවශ්‍යතාවය පැහැදිලි කරන්න. සීමිත හවුල් ව්‍යාපාර සම්බන්ධයෙන් දැකිය හැකි ප්‍රධානම ලක්ෂණේ ගුණාංගය සඳහන් කරන්න කියලා ඇහුවොත් මොකද උත්තරේ? වගකීම අසීමිත අවම එක් හවුල්කරුවෙකු හෝ වගකීම අසීමිත අවම එක් හවුල්කරුවෙකු හෝ පවත්වාගෙන යන්නට ඕනේ. ක්‍රියාත්මක වෙන්නට ඕනේ. ඒක තමයි අවශ්‍යතාවය සහ ප්‍රධාන ලක්ෂණය. දැන් වගකීම අසීමිත අවම එක් හවුල්කරුවෙකු හෝ කියන්නේ අපි හිතමු 20 දෙනෙක් ඉන්න හවුල් ව්‍යාපාරයක 20ක් ඉන්න හවුල් ව්‍යාපාරයක 20 දෙනෙක් ඉන්න හවුල් ව්‍යාපාරයක වගකීම අසීමිත අවම එක්කෙනෙක්. වගකීම අසීමිත අවම එක්කෙනෙක් කියන්නේ උපරිම කීයක් ඉන්න පුළුවන්ද? මේක විභාගයට අහලා නැහැ. සමහර අහන එකකුත් නෑ. අපිට එහෙම විග්‍රහයක දෙන්න පුළුවන් වෙන. තරක කරනකොට තමයි අපිට මේ විශේෂ සංකල්ප වදින්නේ. මේක සීමිත හවුලක් නම් මේක සීමිත හවුලක්. වගකීම අසීමිත අවම එක්කෙනෙක්වත් ඉන්න ඕන කියන්නේ 20 ගත්තොත් 19 දෙනාගේම වගකීම සීමා සහිතයි. මෙයාගේ අසීමිතයි. එහෙනම් වගකීම අසීමිත හරියටම එක්කෙනෙක්ද නෑනේ. අවම කියන එක තේරුම මේක නෙමෙයි. එහෙනම් කියන්න පුළුවන් එක්කෙනෙක් නම් කියන්න තිබුණා වගකීම අසීමිත එක් හවුල්කරුවෙකු සිටින එක්කෙනෙක්. එහෙමනේ අවම එක්කෙනෙක්. අවම එක්කෙනෙක් කියන් තව වැඩියෙන් ඉන්න පුළුවන්. දැන් මම ඔබට කියනවා ඔබ දිනකට අවම විනාඩි 45ක් ක්‍රීඩා කිරීමෙන් හෝ
නැත්තම් ව්‍යායාම වල දෙන්නට කියලා කියනවා. අවම විනාඩි 45ක් කියන්නේ 40ක් බෑනේ. පැය භාගයක් බෑනේ. 45ක් පුළුවන් ඊට වැඩියෙන් පුළුවන්. පැයක් නම් තව වඩා හොඳ. පැයකමාරක් තවත් හොඳයි. තේරුණාද? මම කියන ඔබට අවම වශයෙන් දිනකට පැය දෙකක් පාඩම් කරන්න. දිනකට අවම පැය දෙකක් කියන්නේ පැය එකමාර නෙවෙයිනේ. පැය දෙකමාර 3 ආදී වශයෙන්. ඒ වගේ වගකීම සීමිත හවුලක වගකීම අසීමිතය අවම ඉන්න ඕනේ. එක්කෙනෙක් කියන්නේ එහෙනම් දෙන්නෙක් වුණත් ඉන්න පුළුවන්. තුනක් වුණත් ඉන්න පුළුවන්. මං අහන්නේ එහෙනම් වගකීම සීමිත හවුල මත කරන්නේ. මේ සීමිත හවුලක් කතා කරන්නේ. සීමිත හවුලේ වගකීම අසීමිත උපරිම කී දෙනෙක් ඉන්න පුළුවන්? හිතන්න කී දෙනෙක් ඉන්න පුළුවන්? වගකීම සීමිත හවුලක් සමාජික 20ක් ඉන්නෝ කියලා හිතන්න. වගකීම අසීමිත අවම එක්කෙනෙක්වත් ඉන්න ඕනේ. හරි එක්කෙනෙක් ඉන්නවා. එහෙනම් අවම කියන තව ඉන්න පුළුවන්. එහෙනම් වගකීම අසීමිත උපරිම කීයක් ඉන්න පුළුවන්? හිතන්න පුළුවන්ද? මම ඕක අපි ෆිසිකල් පන්ති කරද්දි ළමයිගෙන් අහනවා. ළමයි වැඩි දෙනෙක් උත්තර දෙන්නේ නැහැ. අපි තුමු ළමයි 100ක් ගත්තොත් 100න් 5 දෙනෙක් වගේ හරියට කියන. අනිත් 95 දෙනා වරද්දනවා. වගකීම සීමිත හවුලේ වගකීම අසීමිත අවම එක්කෙනයි උපරිම ඉන්න පුළුවන් 9. දැන් තේරෙනවද? 9යි. එයිලම දැන් 20ක් නේ ඔක්කොම සංඛ්‍යාව. වගකීම සීමිත හවුලක් වෙන්නේ එක්ක හැමෝම වගකීම සීමිත වෙන්න ඕන. නැත්තම් වැඩි පංගුවක් වැඩි පිරිසක් නේ. දැන් තේරෙනවද? වගකීම සීමිත හවුල එක්ක හැම දෙනාගේම වගකීම සීමිත වෙන්න ඕන. නැත්තම් බහුතරයේ වගකීම සීමිත වෙන්න එපා. තේරෙනවද? එහෙනම් වගකීම අසීමිත අවම එක්කෙනෙක් වුවම දෙන්නෙක් තුන් දෙනෙක් වුණා පුළුවන්. වගකීම අසීමිත 11ක් වුණා මොකද වෙන්නේ? මේක සීමිත හවුලක් කියලා කියන්න බෑනේ. ප්‍රායෝගික නැහැ. ප්‍රායෝගික අර්ථයක් නැහැ ඒකනේ. ඇයි? සීමිත හවුලක්ලු. හැබැයි 20න් 11ගේ වගකීම අසීමිතයි. එතකොට අසාර්ථකයි. ප්‍රායෝගික සත්‍යයක් නැහැ එතකොට. තේරෙනවද? ඒ කියන්නේ අර්ථ විකෘති වෙනවා එතකොට. අන්න ඒ නිසා වගකීම සීමිත හවුලක 20 දෙනෙක් ඉන්නවා නම් ඒකෙන් වැඩි පංගුව වත් අඩු ගානේ වගකීම සීමිතයි වෙන්නට ඕන. එහෙනම් වගකීම අසීමිත අය උපරිම ඉන්න පුළුවන් 9. හරි වගකීම අසීමිතයි උපරිම 9යි සීමිතයි බහුතරයක් ඉන්න 11 යන වගකීම සීමිත හවුල. ඒ සාමාන්‍යයෙන් මෙතන තියෙන්නේ. පැහැදිලිනේ? ඊළඟ කාරණාව මොකටද මෙහෙම අවශ්‍යතාවක් පනවලා තියෙන්නේ? නයිහිමියන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරන්න. නයිහිමියන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරන්නයි මෙවැනි වගන්තියක් පනවලා තියෙන්නේ. නීතිය. ඒ කොහොමද? අපි හිතමු A හා B කියලා හවුල් ව්‍යාපාරයක් තියෙනවා. A රුපියල් ලක්ෂයක් ප්‍රාග්ධනය දුව කියලා හිතන්නකෝ. B රුපියල් 2 ලක්ෂයක් ප්‍රාග්ධනය දුව කියලා හිතන්න. මුළු ප්‍රාග්ධනය 3 ලක්ෂයයි. පැහැදිලිනේ? එතකොට මේක වගකීම සීමිත හවුලක් කියලා හිතන්න. වගකීම සීමිත හවුලක්. වගකීම සීමිත හවුල. එතකොට අපි මේ දෙන්න කරන්නේ මේ දෙන්නම වෘත්තියෙන් වරලත් ගණකාධිකාරීවරු ඔඩිට් ෆර්ම් එකක් නැත්නම් ගිණුම් කරන හා බදු උපදේශන සේවා සපයන ආයතනයක් කරගෙන යනවා. එතනට එනවා අවිධිමත් මූල්‍ය වාර්තා සහ අවිධිමත් මූල්‍ය ගනුදෙනු පිළිබඳ වාර්තා අරගෙන ව්‍යාපාරිකයෙක්. එයාට ගිණුම් කරන ගැන අවබෝධයක් නැහැ. එයාගේ ආයතනයේ වරලත් ගණකාධිකාරීවරයෙක් නැහැ. ගිණුම් කරන අංශයක් නැහැ. හැබැයි මහා පරිමාණයේ බිස්නස් කරනවා. තේරුණාද? එමය ඉන්නවනේ. දැන් අකුරු උගත් නැති අකුරු තමන්ගේ නම ලියාගන්න බැරි අය, අස්සන් ගහගන්න බැරි අය, කෝටිපති ව්‍යාපාරිකයෝ නැත්නම් අපෝන තරම් ඉන්නවා. ඒතර ඒ වගේ කෙනෙක් නම් ඒ වගේ කෙනෙක් අරගෙන එනවා ගිණුම් පොත්පත් හරියට හදාගන්න. ඒ කියන්නේ මූල්‍ය වාර්තා කට්ටලය, ඒ කියන්නේ ගනුදෙනු මූලාශ්‍රලය කියන එක සටහන් කර උපයෝගී පොත්පත් වල ඇතුළත් කරලා ශේෂ පිරික්සුම හදලා අවසාන ගිණුම් හදනකම්. එනම මොකද හේතුව මෙයා ලොකු බැංකු ලෝන් එකකට යන්න හදනවා. ලොකු බැංකුණක් ගන්න යනකොට සාමාන්‍යයෙන් බැංකුව ඉල්ලනවා මූල්‍ය වාර්තා. මූල්‍ය වාර්තා පරිශීලනය කරාම හඳුන ගන්න පුළුවන් ව්‍යාපාරේ ලාභදායීත්වය, ව්‍යාපාරේ නුබුන්වත් භාවය විශේෂයෙන්ම බැරකම් අභිභවවත්කම් තියෙන නුබුන්වත් නේ. දැන් බැංකුවට පුළුවන් මූල්‍ය වාර්තා පරිශීලනය කරලා විශේෂයෙන්ම ලාභ ගිණුම පරිශීලනය කිරීමෙන් ලාභදායීත්වය, ශේෂපත්‍රය විග්‍රහ කිරීමෙන් ද්‍රවශීලතාවය, නුබුන්වත් භාවය, ඒ කියන්නේ විශේෂයෙන්ම බැරකම් අභිභවා යන වත්කම් ප්‍රමාණයක් සතුනම් තේරෙනවද? එහෙනම් ද්‍රවශීලතාවය හොඳයි. නුබුන්වත් භාවය ආරක්ෂා වෙලා තියෙනවා. ඒ தත්ත්වය හඳුනගෙන
වඩා හොඳ ව්‍යාපාරයක් කියලා තීරණය කරලා ණය දෙන්න පුළුවන්. එතකොට දැන් මෙයා බැංකු ණයක් ඇප්ලයි කරන්න යන්නේ. බැංකු ණයේදී මේ ගිණුම් පොත්පත් දෙන්නම ඕනේ. ගිණුම් පොත්පත් වල තියෙන ප්‍රමාණාත්මක බව නිවැරදිතාවය අනුව තමයි බැංක් ලෝන් එක මෙයාට ලැබෙන්නේ. බැංක් ලෝන් එක ලැබුණොත් තමයි මෙයා ඊළඟ පිම්ම පනින්න ව්‍යාපාර ලෝකේ. දැන් මෙයා පිමි කීපයක් තවත් විශාල පිම්මක් පනින්න යන්නේ. ව්‍යාපාරේ නවීකරණය කරලා, නව තාක්ෂණය ආදේශ කරලා, ගෝලීය ව්‍යාපාරය පොරපත් කරන්න යන්නේ. එතකොට මේ චාර්ටඩ් ඇකවුන්ටන්ට්ලා යටතේ වැඩ කරන ට්‍රේනිස්ලා. ඔබ දන්නවා වරලත් ගණකාධිකාරිය ඇතුළු විභාග පියවරෙන් පියවර සමත් වෙද්දී ඒගොල්ලන්ට ප්‍රායෝගික පුහුණුවක් ගන්න මේ වගේ තැනකට ගිහිල්ලා. ඉතින් බොහොම සුළු දීමනවත් දීලා මේගොල්ලන්ගේ වැඩ ගන්නවා. මේගොල්ලෝ තමන්ගේ පුහුණුවන සේවකයන් ලව්වා අරයාගේ මූල්‍ය වාර්තා ටික අවිධිමත්ව හදනවා. හදලා දෙනවා. විශාල ෆී එකක් අය කරන හැබැයි. සේවා ගාස්තුව අය කරන ලොකුවට. අපි හිතමු රුපියල් ලක්ෂ 10ක් වගේ මුදලක් ගත්තා කියලා. නමුත් අර මූල්‍ය වාර්තා අවිධිමත්. අංග සම්පූර්ණයි, අසම්පූර්ණයි. ඒ මූල්‍ය වාර්තා ඉදිරිපත් කරන බැංක ලෝන් එකට. මූල්‍ය වාර්තා අසම්පූර්ණ නිසා මොකද වෙන්නේ? බැංකු ණය රිජෙක්ට් වෙනවා. ඒ නිසා යා බලාපොරොත්තු වෙච්ච නව ව්‍යාපාර සැලැස්ම දියත් කරන්න බැරි වෙනවා. නමුත් තරඟකරුවෙක් මොකද වෙන්නේ? මෙයාට පෙර ඉස්සර වෙනවා. එයාට සල්ලි තියෙනවා. මෙයා කරන්නගේ ව්‍යාපාර දේම තරඟකරුවෙක් වෙල කරනවා. තරඟකරුවෝ ඒ අවස්ථාව ලබා ගන්නවා. එහෙනම් අර ව්‍යාපාරිකට ඒ අවස්ථාව අහිමි වෙනවා. එහෙම අහිමි වුණේ ඇයි? මේ වරලත් ගණකාධිකාරීන් මේ හවුල් ව්‍යාපාරය දෙන්න කරපු නොසලකිල්ලෙන් අවිධිමත් ලෙස මූල්‍ය වාර්තා හදා දීපු නිසා. අන්න ඒ වෙනුවෙන් ඒ අදාළ පුද්ගලයා උසාවි නඩු පවරලා කියනවා මේගොල්ලෝ නොසලකිල්ලෙන් කරා වගකීම් පැහැරමින් කළා. ඒ නිසා අවිධිමත් මූල්‍ය වාර්තාවම තමයි මට දුන්නේ. මම ගෙනාවෙත් අවිධිමත් මූල්‍ය වාර්තා ලොකු වෙනසක් වුණේ නැහැ. බැංක් ලෝන් එක අහිමි වුණා. මේ නිසා මේගොල්ලෝ නොසලකිල්ලෙන් කටයුතු කිරීමේ චෝදනාවට මේගොල්ලන්ට මොන හරි පනිෂ්මන්ට් එකක් දෙන්න කියලා ඉල්ලන්න පුළුවන්. තේරෙනවද? ඉල්ලලා අධිකරණය පිළිගත්තොත් අධිකරණය තීරණය කරනවා වන්දියක් ගෙවන්න කියලා. දැන් මේගොල්ලන්ගේ වගකීම සීමිතයිනේ. දැන් අපි මේගොල්ලෝ වන්දි ඉල්ලනවා ලක්ෂ 5ක්. කිලිතන් 5ක් වුණාට මෙයා යෙදුවේ ප්‍රාග්ධනයේ ලක්ෂයයි. මෙයා යෙදුවේ ලක්ෂ 2යි. ඔක්කොම ලක්ෂ 3යි. වගකීම සීමිතයිනේ. යෙදූ ප්‍රාග්ධනයක් පමණයි. එහෙනම් අර ගොල්ලන්ට ලක්ෂ 10ක 15ක ලාභයක් වුණා කියලා ගණන් බැලුවොත් හම්බ වෙන්නේ කීයද? ලක්ෂ 3යි. ඉතින් කමක් නැහැ. ලක්ෂ 10ක ෆී එකක් ගත්තානේ. ලක්ෂ 10ක සේවා ගාස්තුව අය කරානේ මේගොල්ලෝ හවුල් ව්‍යාපාරයට. 10කින් 5ක් ගෙවන එක ප්‍රශ්නයක් නෑ නේ. 10කින් 5ක් ගෙවුවොත් ප්‍රශ්නයක් නෑනේ. 10කින් 3ක් ගෙවුවම තවත් වාසිදායකයි. තේරෙනවද? එහෙනම් 10කින් 3ක් ගෙවුවම වෙන්නේ 7ක් ඒත් ලාභයි. 3යි ගෙවන්න ඕනේ. වගේම සීමිතයි. ඔන්න ඔය තත්තු උදා වෙනවා. නමුත් අපි හිතමු මේ ඒගේ වගකීම සීමිතයි. බීගේ වගකීම අසීමිතයි. ඒ කියන්නේ වගකීම අසීමිත එක්කෙනෙක්ක් ඉන්නවනේ කියලා. වගකීම අසීමිත නම් තේරෙනවද? නිතරම දැන් මේ වගකීම අසීමිත හවුල්කරුට වැඩි අවදානමක් තියෙනවා. මොකද හවුල් ව්‍යාපාරයේ වරදක් මත අනිත් හවුල්කරුවන්ගේ මොනවද නොමනා හැසිරීම මත අනිත් හවුල්කරුවන්ගේ වැරදි තීරණ මත බාහිර පාර්ශවයකට අලාභහානියක් වුණොත් ඒකට සම්පූර්ණයෙන් වග කියන්න ඕනේ මෙයා. ඇයි? මෙයාගේ වගකීම සීමිතයි. මෙයාට මේ ලක්ෂ අහිමි වෙනවා විතරයි. මෙයාට එහෙමනේ මෙයා යෙදු ලක්ෂ 2ක් අහිමි වෙනවා. තව වන්දි ගෙවීම වගේ දේවල් තියෙනවා. නම් පෞද්ගලික ඉඩකඩම් දීපල විකුණලා හරි මෙයාට ගෙවන්න වෙනවා. අන්න අවදානම් වැඩි. දැන් මොකද වෙන්නේ? ඒ නිසා මෙයා නිරන්තරයෙන්ම හවුලේ ගනුදෙනු සම්බන්ධයෙන් බොහොම සිහිබුද්ධියෙන් ඇහ ගහගෙන ඉන්නවා. ඇයි? මොනවා හරි අවාසිදායක තත්ත්වයක් උදා වුණොත් වැඩිම අවාසි වෙන්නේ මෙයාටයි. ඒ නිසා මෙයා නිරන්තරයෙන්ම ඒ තමන් ළඟට එන සේවාදායකයන් බොරු කරන්නේ නැහැ. තමන් ළඟට එන සේවාදායකයන්ට එයා අඩුපාඩු කරන්නේ වඩා කැපවීමෙන් ඉතා උනන්දුවෙන් වඩා හොඳ උත්තරීතර සේවයක් සපයනවා. තේරෙනවද? මොකද හේතුව මෙයාගේ වගකීම අසීමිතයි. ඒ නිසා අන්න ණය හිමියෝ ණය සැපෙවුවම ඒ ණය හිමියන්ට වෙලාවට කලට වෙලාවට ණය වාරිකේ ගෙවන්න යහුසුළු වෙන්නේ මෙයා. අනිත්තර මතක් කරන්නේ මෙයා. ණය වාරික පමා කරන්න හැදුවොත් මෙයා පමා කරන්න දෙන්නේ නැහැ. තේරෙනවද? ඒ වගේම මේ ව්‍යාපාරයට අපි වරලත් ගණකාධිකාරීන්ගේ ව්‍යාපාරයට සේවය ලබා ගන්න එනවනේ. ඒ සේවාදායකයන්ට වඩා හොඳ අංග සම්පූර්ණ ලෙස මූල්‍ය වාර්තා කට්ටල හදලා දෙනවා. නැත්තම් වෙන්නේ මොකද වෙන්නේ? ඒගොල්ලෝ උසාවියෙන් වන්දි ගෙවන් නියෝගයක් ඉල්ලගත්තොත් මෙයාගේ පෞද්ගලික දේපල විකුණ ගන්න වෙනවා. අන්න ඒ නිසා මොකද වෙන්නේ? මෙයාගේ වගකීම අසීමිත නිසා මම කියන එක පැහැදිලි නේද?
මෙයාගේ වගකීම අසීමිත නිසා නිතරම බාහිර පාර්ශ්වයන්ට හානි වෙන්න දෙන්නේ නැහැ. බාහිර පාර්ශ්වයන්ට හානියක් ඇතිවන ආකාර කිසිදු කටයුත්තකට මෙයා ඉඩ තියන්නේ නැහැ. ඒ නිසා ණය හිමියන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා වෙනවා. පැහැදිලිනේ? ඊටාම හොඳ වගන්තියක් දැම්මේ. අපි ඊළඟට බලමු දෙවෙනි වර්ගයේ සීමා රහිත හවුල් ව්‍යාපාර. සීමා රහිත හවුල් ව්‍යාපාර. මේකටම අපි කියනවා සාමාන්‍ය හවුල් ව්‍යාපාර කියලා. අන්ලිමිටඩ් පාර්ට්නර්ෂිප්ස් නැත්නම් ජෙනරල් පාර්ට්නර්ෂිප්ස්. සාමාන්‍ය හවුල් ව්‍යාපාර කියලා ව්‍යවහාර වෙන්නේ ලංකාවේ ව්‍යාපාර සංවිධාන පරිචය තුල අපට දැක ගන්න පුළුවන් මේ වර්ගයේ පමණයි. සාමාන්‍යයෙන් ලංකාවේ තියෙන මේ වර්ගයේ පමණයි. මොකද 1890 හවුල් ව්‍යාපාර ආඥාපනත බල අදාළ වෙන්නේ ලංකාවටයි. එහෙනම් ඒ නීතියෙන් කතා කරන්නේ සීමා රහිත හවුල් ව්‍යාපාර ගැනයි. එවනම් අනිවාර්යයෙන්ම ලංකාවට අදාළ වෙන්නේ මේ සීමා රහිත හවුල් ව්‍යාපාරය. ඒ නිසාම ලංකාවට අදාළ වෙන්නේ මේ සීමා රහිත හවුල් ව්‍යාපාර නිසාම අපි ඒවට කියනවා සාමාන්‍යයෙන් තියෙන වර්ග නිසා සාමාන්‍ය හවුල් ව්‍යාපාර කියලා. සීමා සහිත හවුල් ව්‍යාපාර එකක්වත් ආව නම් ඒක අසාමාන්‍ය වෙන්න පුළුවන්. මේක සාමාන්‍යයි. එතකොට හවුල් ව්‍යාපාරේ බුන්වත් වීමේදී එහි බැරකම් පියවීමට සියලු හවුල්කරුවන් සීමා රහිතව බැඳී සිටින හවුල් ව්‍යාපාර නිදහස් වේ. හවුල් ව්‍යාපාරයේ බුන්වත් වීමේදී බැරකම් පියවීමට සියලු හවුල්කරුවන් සීමා රහිතව. කියන්නේ තමා යෙදුවේ ලක්ෂයක ලක්ෂෙ මදින තව ගේන්න උන ගෙදරින්. පුද්ගලික දණේ කප කරන්න තේරෙනවද? සීමා රහිතව බැඳී සිටින හවුල් ව්‍යාපාර නිදහස් වේ. 1890 හවුල් ආඥාපනත අදාළ වන්නේ ලංකාවේ ක්‍රියාත්මක වන්නේ මෙම හවුල් ව්‍යාපාර වර්ගයේ පමණයි. හරිනේ? 1890 හවුල් ව්‍යාපාර ආඥාපනත බලගැන්වෙන්නේ මේ හවුල් ව්‍යාපාර වල විතරයි. ලංකාවේ සක්‍රිය වෙන්නේ මේ වර්ගයේ පමණයි. ඔය වගේ මූලික වර්ග දෙකක් තියෙනවා. ඊළඟ කොටසට අපි යමු. හවුල් ව්‍යාපාර ක්‍රමයේ වාසි. දැන් තනි පුද්ගල ව්‍යාපාරවලත් වාසිය වාසි තිබුණානේ. එහෙනම් මේකෙත් අපි දකින්න වාසිය. මොකද මේ දෙක අපිට කම්පෙයාර් කරන්න වෙනවා. සංසන්දනාත්මක පිළිතුරු ලියන්න වෙනවා. එක වාසියක් තමයි පහසුවෙන් ආරම්භ කළ හැකි වීම. තනි පුද්ගල ව්‍යාපාර තරම් නම් පහසු නෑ. නමුත් සීමිත පෞද්ගලිකව පොදු සමාගමක් ආරම්භීම එක වෙලුත් මේක පහසුයි. වැඩ අඩුයිනේ. තේරෙනවද? සරලයි. තනි පුද්ගල ව්‍යාපාරයට ලියාපදිංචි කළේ ඒ ප්‍රොසීජර් එකම මේක තියෙන්නේ. මතකයිනේ? ව්‍යාපාරයට නමක් තීරණය කරනවා, පිරුණු ස්ථාන තීරණය කරනවා. ඊට පස්සේ අදාළ ප්‍රාදේශීය ලේකම් කාර්යයෙන් ඉල්ලුම් පත්‍රය අරගන්නවා. ඊට පස්සේ නගර සභාව නැත්නම් ප්‍රාදේශ සභාව කියන පළාත් පාලන ආයතනයෙන් අර වෙළඳ බල පත්‍ර ලබා ගන්නවා. ග්‍රාම සේවකවරයා ළඟට ගිහිල්ලා ඉල්ලුම් පත්‍රයක් පුරලා දීලා එයාගෙන් මේ වාර්තාව සම්පූර්ණ කරගන්නවා. ඊට පස්සේ ඒ ඔක්කොම ටික අරගෙන ගිහිල්ලා ප්‍රාදේශීය ලේකම් කාර්යාලේ ප්‍රාදේශීය ලේකම්ට බාර දෙනවා. එයා කියන ලියාපදිංචි ගාස්තුවක් ගෙවනවා, සාතිකය ගන්නවා. තේරුණාද? එතකොට පහසුවෙන් ආරම්භ කරන මේක මහා සංකීර්ණ ක්‍රියාවලියක් නෙවෙයි ඒක. ආරම්භය පහසුයි. දෙවැනි එක තමයි පහසුවෙන් විසුරු හරින්න පුළුවන්. හවුල්කරු දෙතුන් දෙනෙක් ඉන්නවනේ. ඒගොල්ලෝ කතා කරා, ඇවර කරා. ලොකු ප්‍රශ්නයක් වෙන්නේ. අනික වැඩි ප්‍රාග්ධනයක් රැස් කරගත හැකි වීම. කියන්නේ තනි පුද්ගල ව්‍යාපාර වලට සාපේක්ෂව තමයි අපි මේක ලියන්නේ. තේරෙනවද? සාපේක්ෂව ඒ වගේම හවුල් ව්‍යාපාර වලට ඉහළින් තියෙන සීමිත පෞද්ගලික හා පොදු සමාගම් වලට සාපේක්ෂව ලියන්නට ඕනේ මේක. මේක ස්වාධීනව ලියන්න බෑ. මේක සාපේක්ෂයි. එතකොට විසුරු හැරීමත් පහසුයි. හවුල්කරු පස් දෙනා සාකච්ඡා කර එක ගුණ ඇවර කරා. ඊට පස්සේ වැඩි ප්‍රාග්ධන රැස් කරගන්න පුළුවන්. එහෙම කියන්නේ දැන් තනි ව්‍යාපාරයේ එක්කෙනානේ මෙතන දෙන්නෙක්, තුන් දෙනෙක්, 8ක්, 10ක්, 15ක්, 20ක් දක්වා ඉන්නවනේ. එහෙනම් සාපේක්ෂව තනි ව්‍යාපාරයකට වඩා වැඩි ප්‍රාග්ධන රැස් කරගෙන මහා පරිමාණව බිස්නස් කරන්න පුළුවන්. ඊට පස්සේ කිහිප දෙනෙකුගේ හැකියාව හා දක්ෂතා ඒකරාශී කරගත හැකි වීම. ඔව්. මෙතන කිහිප දෙනෙකුගේ දක්ෂතා හා හැකියාවන් ඒකරාශී කරගන්න පුළුවන්. තේරෙනවද? ඒ කියන්නේ හවුල් ව්‍යාපාරයේට එක එක ශ්‍රේෂ්ඨවල දක්ෂයෝ, ඉංජිනේරුවෙක්, විශේෂඥ වෛද්‍යවරයෙක්, වරලත් ගණක අධිකාරීවරයෙක්, වරලත් ඉංජිනේරුවරයෙක්, ගෘහ නිර්මාණ ශිල්පියෙක්, එහෙම හිතන්න. ඒ වගේ විවිධ ශ්‍රේෂ්ඨවල දැනුමක් හැකියාවක් තියෙන අය සම්බන්ධ කර ගැනීම අවස්ථාව ලැබෙනවා. හරිද? පස්වෙනි එක වගකීම කිහිප දෙනෙකු අතර බෙදී යාම. තනි ව්‍යාපාරේ වගකීම තනියම බාර ගන්න එපා. ඒකේ අවදාන වැඩි. මේකේ වගකීම කීප දෙනෙක් අතර බෙදලා යනවා. කීප දෙනෙක් අතර බෙදී යාම නිසා මොකද වෙන්නේ? තමන්ගේ අවදානම් තුනී වෙනවා. අනිවාර්යයෙන්ම අවදානම තුනී වෙන නිසා. වගකීම කීප දෙනෙක් අතර බෙදී යාම නිසා මොකද වෙන්නේ? අවදානම් අඩුයි. අවදානම් අඩුයි.
ඒ වාසියක් තියෙනවා. ඊළඟට සාමූහික වගකීම නිසා ඇතිවන උනන්දුව හා කාර්යක්ෂමතාවය. දැන් මේකේ සාමූහික වගකීමක් තියෙනවානේ. හැමෝම උනන්දුයි. ඒ කියන්නේ එක් කවුල්කරුවෙකු තීරණ අරගෙන එක් කවුල්කරුවෙකු තීරණයක්ගෙන ඒ තීරණයේ ක්‍රියාවට නම් වන්නේ සෙසු සියලු දෙනා වෙනුවෙන්. සියලුම හවුල්කරුවන් වෙනුවෙන්. මම දන්නවා මම කරන ක්‍රියාවකින් නැතිවන අලාභහානි වලට හැම දෙනාම වගකීමටපත් වෙනවා. ඒ නිසා මම නිසා අනිත් අය මාරු දාන්න හොඳ නැහැ. මම කරන කාර්ය හරියට කරන්න ඕන. හැමෝම ඔය වගේ හිතනකොට මොකද වෙන්නේ? හැමෝම වගේ හිතනකොට මොකද වෙන්නේ? අනිවාර්යයෙන්ම හැම දෙනාම උනන්දුවෙන් වැඩ කරන්න, නිවැරදිව වැඩ කරන්න, කාර්යක්ෂමව වැඩ කරන්න පෙළඹවීමක් ඇති කරනවා. අනිත් එක තමයි හත්වෙනි එක විශේෂ දක්ෂතා අවශ්‍ය සේවා සපයන ව්‍යාපාර සඳහා සේවා වැදගත්ම සේවා විශේෂ දක්ෂතා අවශ්‍ය සේවා සපයන ව්‍යාපාර සඳහා වඩාත් යෝග්‍ය වෙනවා. මන්දයත් ඒ දක්ෂතා ඇති අය තෝරා හවුල්කරුවන් බවට පත් කරගත් විට ඔවුන්ගේ දැනුම කැපවීම හා මඟ පෙන්වීම මත ව්‍යාපාර කටයුතු සාර්ථක වෙනවා. මේක විභාගයට කීප සැරයක්ම විභාගයට යොමු කළා. හරි වැදගත්. දැන් සෙසු ව්‍යාපාර සංවිධාන වලින් දැක ගන්න බැරි හොඳ සංකල්පීය තත්ත්වයක් තමයි පෙන්눔 කරන්නේ. විශේෂම සේවා වලට. මොකද්ද? සේවා සපයන ව්‍යාපාරයක් වුණාම තනි පුද්ගල සංවිධානයක් කියනකො මම තමයි අයිතිකරු. මම විශේෂේෂ්ඨ ගණනාවක විශේෂඥයෙක් නෙවෙයිනේ. හවුලක විශේෂේෂ්ඨ ගණනාවක ඉන්න දක්ෂ කීර්තිමත් අය සම්බන්ධ කරන් හවුල් ව්‍යාපාරික අයිතිකරුවෝ බවට ගොනු කරගන්න පුළුවන්. එහෙම ගොනු කරගත්තා මොකද? මේගොල්ලෝ වැඩ දන්නවා. එහෙනම් ඒගොල්ලන්ට පුළුවන් කැප වෙන්න. ඒගොල්ලන්ගේ දැනුම හා කැපවීම තුළින් ව්‍යාපාරයේ සාකටයුතු සාර්ථක කරගන්න දායකත්වයක් ගන්න පුළුවන්. මෙතන උදාහරණ වශයෙන් දැන් මෝටර තල් උත්සදියා ස්ථානයක් ගරාජයක් කියලා හිතන්නකෝ. මෝටර තල් උත්සදියා ස්ථානයක් දානවා. ගරාජයක්. දානම නම් කාර්මිකයින් මෙකැනික්ලා පින්තාරු කරන පේන්ටර්ස්ලා තහඩු වැඩ කරුවන් ටින්කර්ස් නැත්නම් ටින්කරින් බස් කියලා කියන්නේ ටින්කර්ස්ලා හවුල් කරුවන් ලෙස බදව ගැනීම. මම මේ කියන එක තේරෙනවද? දැන් මම මෝටර තල් උත්සදියා කරන ගරාජේ දානවා කියන්නකෝ. දැන් මම ඕගොල්ලොන්ගෙන් මම ගන්නවා කාර්මිකයෙක්, ටින්කර් කෙනෙක්, පේන්ටර් කෙනෙක්. තේරෙනවද? ඕගොල්ලෝ වැටුපට වැඩ කරන්නේ. ඔබ ක්‍රියාශීලී නොවෙන්න පුළුවන්. අවංක නොවෙන්න පුළුවන්. මම කෙරෙහි තියෙන විශ්වාසයට මම දන්නේ වාහන විශාල වශයෙන් ගේනවා අලුත්වැඩියා කරගන්න. හැබැයි ඔබේ රාජකාරි පැහැර හරිනවා. කොහොමද රුපක් ගෙවන කෙනෙක් කියලා කාර්මිකයෙක් අපිදු වාහනයට රිංගගෙන නිදා ගන්නවා. මම අයිතිකරුව එනකොට විතරක් ඒගොල්ලෝ පොඩ්ඩක් සද්දයක් බද්දක් දානවා. මං හදි සෙවුත් දැන් තමුසෙ පැය දෙකක්මයි මේකයට මොනවද කරන්නේ? නිදිද? පිස්සුද සර්? මම මේ මෙහෙමයි මේකේ යුනිවර්සල් ජොයින්ට් එක කියලා ඒකේ අනිවාර්යයෙන් මේකේ බුෂ් කියලා ඒ බුෂ් ගහන්න ඕන ප්‍රශ්න වැලක් කියන. දැන් මම සබ්ජෙක්ට් එක දන්නේ නැහැ නේ. ඕන බොරුවක් කීකේ ඇදදින්න පුළුවන්. නමුත් වාහනේ අලුත්වැඩියා පමා වෙලා වාහනේ ආපසු බාර දෙන්න පමා වෙනකොට මොකද වෙන්නේ? වාහනේ ඇතිකරුවන්ට මොකද වෙන්නේ? රතු කට්ට පනිනවා. ඒතර ඒගොල්ලෝ මොකද කරන්නේ? ඇවිල්ලා කෑ ගහනවා. කොහොම හරි වාහනේ ගත්ත කෙනෙකු නැවත ගේන්නේ. දන්නේ නැත් කියන්නේ අපෝ යන්නේ පොකට. ඕකද මම එදා ගිහලා හරි අමාරුයි මගේ වාහනේ ගත්තේ. මරා ගන්න නේද එහෙමනේ කියන්නේ. ඒ නිසා මොකද මම වැඩ දන්නේ. මම ටින්කරින් පැත්ත ගැන දන්නෙත් නැහැ. ටින්කරින් බාසු නැහැ. තහඩු තල ඉන්නවා. මම දන්නේ මේ කරන්න බොරුවක් කියන එක. මාව නොමග යවන්න පුළුවන්. තේරෙනවද කතාව? නමුත් මං කියන්නේ මම කරන්නේ ගරාජයක් නම් හොඳම මොකද කාර්මික ශිල්පියෙක් හොයාගන්නවා. හොඳම තහඩු වැඩ කරුවෙක් හොයාගන්නවා. හොඳම පින්තාරු කරුවෙක් පේන්ට් කෙනෙක් හොයාගන්නවා. හොයාගෙන ඒගොල්ලෝ මගේ ව්‍යාපාරේ හවුල්කරු බවටපත් කරගන්නවා. නැත්නම් ඒගොල්ලොත් එක මම හවුල් ව්‍යාපාරය කරවනවා. අරබුවම දැන් ඒගොල්ලෝ වැඩ දන්නවානේ. දැන් ගරාජේ වාහනාවන් පස්සේ අනිවාර්යෙන් මෙකෙනික් ඉන්නවා. මෙකෙනික් නිකම් මෙකෙනික් නේ. දැන් අයිතිකාර මෙකෙනික් කෙනෙක්. හිමිකාරත්වයේ ඉන්න කෙනෙක්. එයා ටක් ගාලා වැඩේට බහිනවා. අවංක වැඩ කරනවා. එයාට උන ඉක්මනින්ම මේ වාහන රිපෙයාර් එක කරලා යවලා තව වාහනයක් ගන්න. අන්න ව්‍යාපාරය සාර්ථක වෙනවා. තේරුණාද? ඒත් එක්කම පේන්ටර් ඉන්නවා, ටින්කර් ඉන්නවා. මේගොල්ලොන්ට පුළුවන් දැන් ඔබ වැනි අයගේ සේවකයෝ වශයෙන් බදව ගත්තම මේ බොරු කරන්න බෑනේ. දැන් පේන්ටර් දන්නවා පේන්ටින් කරන ක්‍රමවේදය. මෙකෙනෙක් දන්නවා වාහනේ ස්පෙයා පාර්ට්ස් මාරු කරලා හරි නැත්තම් නැවත අලුත්වැඩියා කරලා හරි යථා තත්ත්වයට ගේන්නේ. තේරුණා? අන්න ඒ නිසා ඒගොල්ලෝ දන්න නිසා ඒගොල්ලෝ යටතේ වැඩ එකක් ඒගොල්ලොත් මහන්සි වෙනවා.
ඒගොල්ලොත් කැප වෙනවා. අනික් අතර ඒගොල්ලන්ට වැඩ කරන සේවකයන්ගෙන් වැඩ ගන්න දන්නවා. සේවකයන්ට බෑ මේගොල්ලන් අන්දන්න. තේරෙනවද? තමන්ගේ ඔවුන් පිට ඔවුන්ගේ දැනුම කැපවීම හා මඟ පෙන්වීම. දැනුම යොදාගෙන කැප වෙලා වැඩ කරනවා. සෙසුවට මඟ පෙන්නනවා. මොකද වෙන්නේ? සාර්ථකයි. සාර්ථකයි. තව උදාහරණයක් හිතන්නකෝ. අපි හිතමු ඉන්දිකිරීම් කොන්ත්‍රාත්. කිසියම් පුද්ගලෝ කීප දෙනෙක් එකතු වෙලා ඉන්දිකිරීම් කොන්ත්‍රාත් ව්‍යාපාරයක් කරන්න යනවා. ඒ කියන්නේ බිල්ඩින් කන්ස්ට්‍රක්ෂන්ස්. ඉතින් ඒගොල්ලෝ කරන්නේ ඉන්දිකිරීම් කොන්ත්‍රාත් බාර ගන්නවා. ඇනුම් බාර ගන්නවා. මෙතනදිත් එහෙමනේ. මම තනි පුද්ගල ව්‍යාපාරිකයෙක් වශයෙන් ඉන්දිකිරීම් කොන්ත්‍රාත් ව්‍යාපාරයක් ආරම්භ කරනකොට මට සිවිල් ඉංජිනේරුවගේ දැනුම නැහැ. මට කොන්ක්‍රීට් මිශ්‍රණයක්වත් මම දන්නේ නැහැ. හරිද? මම ඒ අර කම්බි බඳින්න දන්නේ නැහැ. එහෙම එකේ මට පුළුවන්ද සාර්ථක වෙන්න? සාර්ථක වීමේ සම්භාවිතාව එහෙමනම් ඉතින් මට අවංකවම උදව් කරන කැප වෙලා වැඩ කරන සේවක වෙන්න ඕන. සේවකයෝ ආවත් මොකද කරන්නේ? සේවකයෝ ඉතා මන්දගාමි ලෙස වැඩ කරනවා. ඒගොල්ලෝ හරියට කරන්නේ නැහැ. සමහරට ඉන්දිකිරීම් වල වැඩ වරද්දනවා. තේරෙනවද? මම දන්නේ නැහැ සබ්ජෙක්ට් එක. නමුත් මම අපේ හිතමු සිවිල් ඉංජිනේරුවරයෙක්. ගොඩනැගිලි කර්මාන්ත සම්බන්ධ ශ්‍රේෂ්ඨයට කියන සිවිල් ඉංජිනේරුවරයෙක්. හරිද? ඊට අමතරව ගෘහ නිර්මාණ ශිල්පියෙක්. ආකිටෙක්චර් කෙනෙක්. ඊට අමතරව දක්ෂ වඩු කාර්මික මහත්මයෙක්. ඊට අමතරව දක්ෂ මේෂන් මහත්වරයෙක්. ඒ වගේ පිරිසක් හවුල්කරුවෝ බවට පත් කරාම දැන් ඒගොල්ලෝ සේවකයෝ නෙවෙයි. දැන් ඒගොල්ලෝ අයිතිකරුවෝ. මේක අපේ ව්‍යාපාරිකෙන් හැංගීම එනවා. ඒගොල්ලෝ කැප වෙලා වැඩ කරනවා. ඒගොල්ලෝ සේවකයන්ට මඟ පෙන්වනවා. සේවකයන් නිකන් ඉන්න දෙන්නේ නැහැ. වැඩ ගන්න දන්නවා ඒගොල්ලෝ. තේරුණාද? අන්න ඒ වගේ සිවිල් ඉංජිනේරුවගෙන් කෙරෙන සේවය දැන් අපිට දෙන්න පුළුවන්. සිවිල් ඉංජිනේරුවගෙන් කෙරෙන්න ඕන සේවය අපිට දෙන්න පුළුවන්. ඒ අපි ළඟ වෙන කෙනෙක් ඉන්නවා. ගෘහ නිර්මාණ ශිල්පියාගෙන් ලැබෙන්න ඕන දේ අපිට ලබා ගන්න පුළුවන්. මොකද එහෙම කෙනෙක් ඉන්නවා. තේරුණාද? ඒ නිසා අන්න බලන්න දැන් එතකොට ගෘහ නිර්මාණ ශිල්පියා, සිවිල් ඉංජිනේරුවරයා, මේෂන් මහත්මයා, තව වඩු කාර්මික මහත්මයා එකට එක්කාසු කල මොනවද කරන්න බැරි? තේරෙනවද? එහෙනම් ඒගොල්ලොත් වැඩ කරනවා. කැපවීමෙන් ඒගොල්ලොත් වැඩ කරනවා. සෙසු සේවකයන්ගේ වැඩ ගන්නත් දන්නවා. අන්න ව්‍යාපාරය සාර්ථකයි. ඒ නිසා විශේෂයෙන්ම සේවා සපයන ව්‍යාපාරයකට අතිශය වැදගත් වෙන්නේ මේ හත්වෙනි කාරණේ. තේරෙනවද? ඒ මොකද විවිධ දක්ෂතා ඇති අය තෝරලා මොකද තනි ව්‍යාපාරේ වැය එක්කෙනානේ. සමාගම් හිතන්න පොදු සමාගමක්. පොදු සමාගමක කොටස් නිකුත් කරනවා. අපි තුන් මේ මම ගත්ත උදාහරණයටම නිකුත් කරාම ඒකේ එන්නේ මං වගේම වැඩ දන්න තියාගෙන නම් ඇප්ලිකේෂන් එන්නේ. ඕගොල්ලෝ වැඩ දන්නේ නැහැ කියලා හරවල යවන්න බෑ. ඒ ඇප්ලිකේෂන් බාර අරගෙන කොටස් වල අයිතිය දෙන්න ඕන. දුන්නට එන්නේ මං වගේ පිරිසක් වැඩක් නැහැ. නමුත් හවුල් ව්‍යාපාරය අපිට පුළුවන් තෝරන්න. නෑ ඔයා එපා අපි හොයන්නේ මෙකෙනෙක් කෙනෙක්. ඔයා එපා අපි වට අවස්ථාවක් આવොත් දෙනන් ඉස්සරහට අපි හොයන්නේ දැනට ගෘහ නිර්මාණ ශිල්පියෙක්. ඔයා එපා අපි දැනට හොයන්නේ සිවිල් ඉංජිනේරුවෙක්. අන්න අපි කැමැති අය තෝරා බේරා අරගෙන ඒගොල්ලෝ අපේ හවුල් කරුවෝ බවටපත් කරගත්තා. මොකද ඒගොල්ලන්ගේ දාහය මගින් ඒගොල්ලන්ගේ වෙහෙසීම මගින් ඒගොල්ලෝ ලබා දෙන මඟ පෙන්වීම අනුව ව්‍යාපාර කටයුතු සාර්ථක වෙනවා. එතකොට මෙන්න මේ වගේ විවිධ දක්ෂතා අවශ්‍ය ව්‍යාපාර කටයුත්තකදී විශේෂයෙන්ම සේවා සපයන ව්‍යාපාර කටයුත්තකදී ඒ සේවා ශ්‍රේෂ්ඨවට සම්බන්ධ අයම තෝරා බේරාගෙන හවුල්කරුවෝ කරගෙන ඒගොල්ලන්ගේ සාමූහිකත්වයෙන් ව්‍යාපාර කටයුතු නිවැරදිව කරලා ව්‍යාපාර ලෝකේ ජය ගන්න පුළුවන්කම ලැබෙනවා. ඕක තමයි වාසි. ඊළඟට හවුල් ව්‍යාපාර ක්‍රමේ වාසි වගේම අවාසිත් තියෙනවා. වාසි වගේම අවාසිත් තියෙනවා. එකක් මොකද්ද? හවුල්කරුවන්ගේ වගකීම අසීමිත වීම. තනි පුද්ගල ව්‍යාපාරිකයෙක්ගෙත් ඔය ප්‍රශ්නෙම තිබුණානේ. මේකෙත් එහෙමයි. වගකීම අසීමිතයි. හදිස්සි හවුල් ව්‍යාපාරේ බංකොලොත් වුණොත්, බුන්වත් වුණොත් නොපිය වූ ණයතුරුස් පියවන්න තමන්ගේ පෞද්ගලික ධනයත් කැපකිරීමේ අවදානමක් තියෙනවා. ඊළඟට හවුල්කරුවන් අතර ඇතිවිය හැකි මතභේද හවුල් ව්‍යාපාරයට අහිතකර ලෙස බලපෑම. දැන් කොහොමත් හවුල්කරු 5 දෙනෙක් කියන්න 10 දෙනෙක් කියන්න 10 විදියකනේ. විදි 5කනේ සමාන වෙන්නේ නැහනේ. එකම අම්මගෙන් ඉපදුණු අයියා මල්ලි සහෝදර සහෝදරියෝ පවා වෙනස්නේ. එහෙමනම් හවුල්කරුවන් අතර මතභේද ඇති වෙනවා. ආරම්භයේදී කෙසේ වෙතත් කලක් යනකොට ඒ මතභේදත් එක්ක හවුලේ පැවැත්මට බාධාවක් ඇති කරනවා. තේරුණාද? දැන් තනි ව්‍යාපාරික එහෙම නෑ. මම තමයි සියලු තීරණ ගන්නේ. මම තීරණ ගන්නවා මට ඕන නම් ව්‍යාපාරය විවෘත කරනවා, මට ඕන නම් ව්‍යාපාරය වසා දමනවා. මෙතන එහෙම නෙමෙයි ප්‍රශ්න. ඒ නිසා හවුල්කරුවතර මතභේද ඇති වෙනවා. ඒක පැවැත්මට බාධාවක්. අනික එක් හවුල්කරුවෙකුගේ ක්‍රියාකලාපය නිසා සියලුම හවුල්කරුවන් වගකීමට බැඳීම. අන්න තවත් අවාසියක් ඒක.
මතකනේ අන්න ඕනේ නියෝජ්‍යත්වයේ. සෑම හවුල්කරුවෙක්ම තමාගේ මෙන්ම සෙසු හවුල්කරුවන්ගේ නියෝජිතයෙක් හා ප්‍රධානියෙක් වෙනවා. පැහැදිලිනේ? ඒතර වෙන්නේ මොකක්ද? අනිවාර්යයෙන්ම මම යම්කිසි කාර්යයක් කරනවා හවුල නියෝජනය කරමින්. මම මේක නොසලකිල්ලෙන් කරන්නේ. කැපවීමෙන් නෙවෙයි කරන්නේ. ඒ නිසාම ලොකු අලාභයකට මුහුණ පාන්න වෙනවා. මොකද වෙන්නේ? සෙසු හවුල්කරුවන් වන ඔබත් ඒකේ පව් ගෙවන්න ඕන. සෙසු හවුල්කරුවන් වන ඔබත් ඒකේ පව් ගෙවන්න එපා. ඒ අලාභයට ඔයගොල්ලෝ කියන්න ඕන. ඒ අලාභයට ඔබ මුහුණ දෙන්න වෙනවා. තේරෙනවද? අන්න අවාසි. අන්න අවාසි. ලොකු අවාසියක් ඒක. ඊළඟට අකණ්ඩ පැවැත්මක් නොමැති වීම. තනි පුද්ගල ව්‍යාපාරයකත් මේ අවාසි තියෙනවා. මේකෙත් තියෙනවා. සීමා සහිත සමාගවල මේක නැහැ. එක් හවුල්කරුවෙකු මිය ගියොත් හෝ ඉවත් වුණොත් හවුල් ව්‍යාපාරයේ පැවැත්ම අවසන් වෙන්න පුළුවන්. ඊළඟට ලාභ බෙදා ගැනීමේදී ඇති වේ හැකි ව්‍යාකූල භාවය. ලාභ බෙදා ගැනීම අනුපාත තිබුණ වුණත් දරුවනේ අනුපාත තිබුණ වුණත් ඒව නොසලකා පහු වෙනකොට මොකද එකිනෙකාගේ සිතුවිලි වෙනස් වෙනවා. පේනවා අනිත් අය වැඩ අඩුවෙන් කරන. ඒගොල්ලෝ හොරකම් කරනවා. මං හොරකම් කරන්නේ මමයි කැප වෙන්නේ. මම නැත්තම් මේ ව්‍යාපාරය ඉවරයි. එහෙම හැංගීම් ඇවිල්ලා මොකද වෙන්නේ? අන්න එයා ලාභයෙන් වැඩි කොටසක් ඉල්ලන්න පුළුවන්. ඒකට අනිත් අය විරුද්ධ වෙන්න පුළුවන්. ඉතින් ගැටුම්. අන්න ඒ වගේ ප්‍රශ්න මේ හවුල් ව්‍යාපාරේ මතුවෙනවාමයි. ඊළඟට බහුතර හිමිකරුවන්ගේ එකඟතාවය මත තීරණ ගන්නා බැවින් දක්ෂයන්ගේ තීරණ මොනපත් වීමද? මුසපත් වීම නෙවෙයි යටපත් වීම. දැන් 10 දෙනෙක් ඉන්නවා කියන්නකෝ. 10 දෙනාගෙන් දෙන්නෙක්ගෙන් සුපිරි. ඒ කියන්නේ මේ දෙන්න ඒ කියන්නේ හොඳට උගත් අය ව්‍යාපාර ශාස්ත්‍රය සම්බන්ධයෙන් හොඳ පළපුරුද්දක් ලැබුවා අය රටවල් කීපයක සමාගම් කීපයක වැඩ කරපු අය ඒගොල්ලන්ට දුර දැක්මක් තියෙනවා. හොඳ තීරණ ගන්න පුළුවන්. නමුත් මේ දැන් විශේෂයෙන්ම හවුල් ව්‍යාපාරයක තීරණ ගන්නේ බහුතර ඡන්දයෙන්නේ බහුතර කැමැත්තෙන්නේ. බහුතර මත යන 8 දෙනෙක්ම කැමති යම් කිසි දෙයක් කරන්න. හරිද? මේ දෙන්නෙකුට විරුද්ධයි. මේ දෙන්න දකිනවා මේ කරන්න යන නව ව්‍යාපාරකාරයෙන් ව්‍යාපාරයට ලොකු ප්‍රශ්න ඇති වෙනවා. තිබිච්ච කීර්තිනාමය නැති වෙනවා. ඉන්න ගඳුරුකර අඩු වෙනවා. මේගොල්ලෝ තේරෙනවා ඒක. අරවල තේරෙන්නේ නැහැ. නමුත් අර බහුතරයගේ ඡන්දයෙන් යම් කිසි කාර්යයක් කරන්න තීරණය කරන්නේ. තේරෙනවද? ඒක මොකද වෙන්නේ? දක්ෂ දෙන්නගේ තීරණ නිකම් යටපත් වෙලා යනවා. දක්ෂයන්ගේ තීරණ මල්පල ගැන්වෙන්නේ නැහැ. ඕදන අපි ඊළඟට බලමු. දැන් අපි මේ වන විට හවුල් ව්‍යාපාර ක්‍රමේ වාසිත් කතා කරා අවාසිත් කතා කරා. ඒකම බලන්න වෙනවා. හවුල් ව්‍යාපාර වලටම සමීප ව්‍යාපාර සංවිධානය තමයි තනි පුද්ගල ව්‍යාපාර සංවිධානය. එහෙනම් කේවල ස්වාම් ව්‍යාපාර හවුල් ව්‍යාපාර අතර සැසඳීම් කළ විභාගයට අහනවා. සමානතා අහනවා අසමානතාත් අහනවා. තේරෙනවද? ගොඩක් වෙලාවට සමානතා නෙවෙයි අසමානතා පැත්තට. සැසඳීම කොහොම දෙකම වෙන්න පුළුවන්. සමානතාත් පුළුවන් අසමානතාත් පුළුවන්. සමහර වෙලාවට අහනවා සමාන අසමානතා හතර බැගින් දක්වන්න. එහෙනම් සමානතා 4යි අසමානතා 4යි. නැත්නම් සමාන අසමානතා දෙක බැගින් දක්වන්න. තේරුණාද? දැන් නිකම්ම කිව්වොත් කේවල ස්වාම් ව්‍යාපාර සහ හවුල් ව්‍යාපාර අතර සැසඳීමක් කරන්න සමානතා කිය වෙන්න පුළුවන් අසමානතා කිය වෙන්න පුළුවන්. තේරුණාද? නමුත් අසමානතා හැවුත් අනිවාර්යයෙන්ම අසමානතා තමයි ලියන්නේ. අපි නිකමට බලමු සමානතා මොනවද මේක? සමානතා තමයි දෙකටම නෛතික පුද්ගල භාවය නේ. මොකද සංස්ථාපනය කරන්නේ නීතිමය පුද්ගලකසු පිළිගන්නේ අයිතිකරුවන්ගේ නමින් තමයි නීති හැමෝට යන්න ඕනේ. දෙකටම අඛණ්ඩ පැවැත්මක් නැහැ. හිමිකරුව මිය ගියාම හවුල් ව්‍යාපාර හිමිකරුවෙක් මිය ගියාම හරි ව්‍යාපාරේ වහලා දාන්න වෙනවා. දෙකම ලියාපදිංචි කිරීම අනිවාර්ය නැහැ. දෙකේම අයිතිකරුවන්ගේ සම්පූර්ණ වලින් බැහැර වූ ආරූඪ නාමයක් තිබේ නම් තමයි ලියාපදිංචි කරන්න ඕනේ. දෙකටම ගිනුම් තැබීම හා විගණනේ අනිවාර්ය නැහැ. අනිවාර්ය නැහැනේ. ඒ නිසා කැමති නම් ගිනුම් තබන්න පුළුවන් නැත්නම් නිකන් ඉන්න පුළුවන්. ඔන්න වගේ සමානතා තියෙනවා. දැන් මේකෙන් අපි උත්සාහ කරන්නේ අසමානකම් හයිලයිට් කරන්න. නිර්ණායකයේ තියෙනවා, කේවල ස්වාම් ව්‍යාපාර තියෙනවා, හවුල් ව්‍යාපාර තියෙනවා. නිර්ණායකයේ සමාජික සංඛ්‍යාව. අපි දන්නොත් කේවල ස්වාම් ව්‍යාපාරේ එක ඉන්නේ. හිමිකාරත්වයේ එක්කෙනෙකුට තමයි යන්නේ. අරක එහෙමනේ අවම 2යි උපරිම 20යි. අවම 2ක් ආ උපරිම 20 දෙනෙක් දක්වා හිමිකාරත්වයේ බෙදලා යනවා. දෙවෙනි එක ප්‍රාග්ධනය යෙදවීම. ප්‍රාග්ධනය යෙදවීම. ඒ කියන්නේ මේකේ අයිතිකරු විසින් යොදවනවා. එක්කෙනා ඉන්නේ තනි අයිතිකරු යොදවනවා. අරකේ හවුල්කරු කීප දෙනෙක් ඉන්නවා. හවුල්කරුවන් විසින් යොදවනවා. ඊළඟට පරිපාලනය. හවුලේ පරිපාලනය නැත්නම් කළමනාකරණ කටයුතු අයිතිකරු විසින් කරනවා. අරකේ හවුල්කරුවන් විසින් කරනවා. හවුල්කරුවන් සීළු දෙනාටම
පරිපාලනයට එන්න පුළුවන්. එන හැමදෙනාම දායක වෙලා හෝ නැත්තම් එතන උගත් පළපුරුදු අය විතරක් සම්බන්ධ වෙලා හරි හවුල්කරුවෝ තමයි කරන්නේ. ඊළඟට වගකීම. මෙතන තනිව වග කියනවා අසීමිතව, අතන සාමූහිකව වග කියනවා. අන්න වගකීම අසීමිතයි කියන එක දෙකේම සමානතාවය. හරිද? මෙතන ඒ අසීමිත වගකීම තනිව දරනවා, මෙතන සාමූහිකව දරනවා. ඊළඟට ලාභ පාඩු භුක්ති විඳීම. තනිව භුක්ති විඳිනවා, අතන හවුලේ භුක්ති විඳිනවා. ලාභ පාඩු දෙකම හවුල්කරුවෝ විවිසගත් අනුපාතයක් කරතේ හරි හවුල් නීතිය අනුව සමානව හරි භුක්ති විඳිනවා. ඊළඟට තීරණ ගැනීම. මෙතන තනි පුද්ගලයෙක් ස්වාධීනව තමන්ගේ අභිමතය මත තීරණ ගන්නවා. තමන්ට වෙන තීරණ විමසන්න කවුරුත් නැහැනේ. අයිතිකරු තමාමනේ. නමුත් හවුල් ව්‍යාපාරයේ සාමූහිකව තීරණ ගන්නවා. හවුල් ව්‍යාපාරයේ තීරණ ගන්න සාමූහිකව, ඒ කියන්නේ හවුල්කරු කීප දෙනෙක් ඉන්නවා සාමූහිකව කතා කරලා තීරණ ගන්නවා. විසුරුවා හැරීමක් සිදු නොවේ. අභිමතය පරිදි ව්‍යාපාරය අවසන් කරන්න පුළුවන්. මේකෙදි විසුරුවා හැරීමක් සිදු වෙන්නේ නැහැ. අභිමතය පරිදි අවසන් කරන්න පුළුවන්. තේරෙනවද? දැන් හවුල් ව්‍යාපාරවල තියෙන ක්‍රම දෙකක්. ස්වේච්ඡාවෙන් විසුරු හරින්න පුළුවන්, අධිකරණයෙන් විසුරු හරින්න පුළුවන්. ස්වේච්ඡාවෙන් කියන්නේ හවුල්කරුවන් සාමූහිකව කතා කරලා හැමෝම එකගතාවයට ඇවිල්ලා. එක්කෙනෙක් හරි විරුද්ධ වෙනවනම් විසුරු හරින්න බෑ. 10 දෙනෙක් නම් 10 දෙනාම පොදු තනි තීරණයකට එන්න ඕන ආවර කරන්න. ඒක තමයි ස්වේච්ඡාවෙන් විසුරු හරීම කියන්නේ. එහෙම නැත්නම් හවුල් ව්‍යාපාරයේ ප්‍රධාන ව්‍යාපාර ස්ථානයේ පිටි දිස්ත්‍රික්කයේ දිසා අධිකරණයක් දෙන නියෝගයක් මත ආවර කරන්න පුළුවන්. එහෙම ක්‍රමවේදයක් මේකේ නැහැ. විසුරු හරීමක් වෙන්නේ නැහැ. අභිමතයේ පරිදි තමන් කැමති වෙලාවක ව්‍යාපාරය වහලා දාන්න පුළුවන්. තනියක් කියනනේ ආවර කිරීමක් විශේෂයෙන් ආවර කිරීමක් කියලා වෙන්නේ නැහැ. තේරෙනවද? ඊළඟට තවත් ඕනනම් මේකට අපිට එකතු කරන්න පුළුවන්. තවත් අපිට එකතු කරන්න පුළුවන් නීතියනේ. නීති වෙතත් නීතිය තමයි මේකට විශේෂිත නීතියක් නැහැ. විශේෂිත නීතියක් නැත. නැහැනේ. පොදුවේ බලපාන නීති බලපානවා. නමුත් හවුල් ව්‍යාපාරවලට 1890 හවුල් ව්‍යාපාර නීතිය බලපෑමක් කරනවා. තේරුණාද? තවත් ඕනනම් මේකට අපිට එකතු කරන්න පුළුවන් ව්‍යවස්ථාව. මේකට ව්‍යවස්ථාවක් නැහැ. ගිවිසුමක් වෙන දෙයක්. දැන් තනි අයිතිකරු ව්‍යවස්ථා දන්නේ නැහැනේ. මටම ගිවිසුම ගහගන්නේ නැහැ. මෙතන ව්‍යවස්ථාවක් නැහැ. මෙතන මොකක්ද තියෙන්නේ? අනිවාර්යයෙන්ම හවුල් ව්‍යාපාර ගිවිසුම නැත්නම් ඔප්පුව නේ. හවුල් ව්‍යාපාර ඔප්පුව ක්‍රියාත්මක වෙනවා. හවුල් ගිවිසුම. ඔන්න වගේ අපට සංසන්දනාත්මක විග්‍රහයක් මේ දෙකේ කරන්න පුළුවන්කම ලැබෙනවා. හොඳයි දරුවනේ. අපි මේ වන විට හවුල් ව්‍යාපාරවල හොඳ තැනකට අවිල්ලා තියෙනවා. හවුල් ව්‍යාපාර ලොකු විග්‍රහයක් කළා. අපි හවුල්කරුවන් සහ ඒගොල්ලෝ අයිතිවාසිකම් ඈවර කිරීම ඇතුළු ඉතුරු පරිච්ඡේද අපි ඊළඟ පරිච්ඡේදයෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා.